අයිබෝවන් සියලු දෙනාටම අද අපි බලමු ක්වික් සිලෙක්ෂන් ටූල් එක පාවිච්චි කරලා ඩිසයින් එකක් ෆොටෝෂොප් වලින් කරන්නේ කොහොමද කියලා. රයිට්. මම දැන් ෆොටෝෂොප් වලට අප්ලෝඩ් කරලා තියෙනවා ඉමේජ් එක. මම ඉමේජ් එක ගත්තේ අන්ස්ප්ලෑෂ් වලින්. ඔයගොල්ලෝ දන්නවා අන්ස්ප්ලෑෂ් කියන්නේ quality images download කරගන්න පුළුවන් site එකක්. මම මේ ඉමේජ් එක ඔයගොල්ලොත් එක්ක share කරගන්නම් description එකේ මම දාන්නම් මේක drive link එක. ඒක ඔයගොල්ලන්ට පුළුවන් unsplash එකට යන්න නැතුවම මගේ drive link එකෙන් මේ image එක download කරගන්න. එතකොට මම මේ download කරගත්ත image එකෙන් පොඩි වැඩ කෑල්ලක් කරන්න තමයි යන්නේ. මේක හොඳ quality image එකක්. ඕගොල්ලෝ මේ Photoshop වල වැඩ අපි Photoshop වල වැඩ කරනකොට quality images තියෙන තරමට හොඳයි. විශේෂයෙන් මේ selection වගේ දේවල් කරනකොට quality images තියෙනවා නම් අපිට හරියම ලේසියෙන් මේ selections කරන්න පුළුවන්. right. මම මුලින්ම මගේ layer palette එකට ගිහිල්ලා මෙතනින් මේ image එක unlock වෙලා තියෙන්නේ. මම ඒක unlock කරගන්න. right. ඊට පස්සේ මම quick selection tool එකට යනවා. මේ තියෙන මම hover කරනකොට ඒක පෙන්නනවා quick selection tool කියලා. මම quick selection tool එකට ගිහිල්ලා මම මේ ළමයාගේ shirt එක select කරගන්නවා. right. okay. මේ shirt එකත් එක්ක සමහර තැන් මගේ denim එකත් මෙයාගේ select වෙලා තියෙනවා. මම මෙතන minus mark එකට ගිහිල්ලා මම මේ denim මේ ටික විතරක් unselect කරගන්නවා. මම මේ selection tool එක ගැන ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. මම ඉස්සරහට මේ selection tools කියන්නේ මොනවද? Photoshop වල selection tools ගොඩක් තියෙනවා. selection කරන විදි ගොඩක් තියෙනවා. මම ඒව මොනවද කියලා ඉස්සරහට ඔයගොල්ලොත් එක්ක කතා කරන්න. right. මම දැන් selection එක කරගෙන ඉවරයි. මම ඊට පස්සේ කරන්නේ මොකද්ද? control J press කරලා මම මේ select කරගත්ත කොටස විතර duplicate එකක් ගන්න. control J press කරලා duplicate එකක් ගන්න. එතකොට ඔයගොල්ලෝ බලන්න layer palette එකේ ඒ අදාළ duplicate එකේ layer එකක් වෙනමම එනවා. අපි මේක අපිට ඕන නම් මෙහෙම මේ ඒ අදාළ කොටස වෙනමම ගන්න පුළුවන්. right. ඒත් මම ඒක එහා මෙහා කරන්න යන්නේ මුකුත් කරන්නේ control Z ගහලා මම තිබ්බ තැනම තියාගන්න. right. ඊට පස්සේ මම කරන්නේ මේ image එකේ මේ මම හදාගත්ත නැත්නම් වෙනම කපාගත්ත shirt එකට පොඩි hue and saturation එකක් දීලා චුට්ටක් shirt එකේ color එකේ හා මෙහා කරගන්න මම බලනවා. right. මම ඒකට මොකද්ද කරන්නේ? මම යනවා adjustments වල මේ layer palette එකේ යට තියෙන adjustments වලට ගිහිල්ලා මම click කරනවා hue and saturation. right. hue and saturation click කරපු ගමන් ඔයගොල්ලන්ට පේනවා මෙතන තව layer එකක් එනවා hue and saturation කියලා. දැන් ඔයගොල්ලෝ මෙතනදී hue and saturation වෙනස් කරොත් මෙතන ආපු මේ layer එකෙන් hue and saturation වෙනස් කරොත් මම මේ වෙනස් කරන දේ මුළු image එකටම බලපානවා. ඒත් මට image එකටම බලපාන විදියට මේ එහා මෙහා කරන්න ඕනේ hue and saturation එක. මට ඕන මේ shirt එකට විතරක් මේක apply වෙන විදියට මේ hue and saturation එක වෙනස් කරන්න. ඒ හින්දා මම මේ hue and saturation right click කරලා create clip mask දෙනවා. එතකොට ඔයගලන්ට පේනවා මෙන්න මෙතන පොඩි ඊතලයක් එක්ක පල්ලෙහාට ඊතලයක් වැටෙනවා. ඒ කියන්නේ මේ hue and saturation එක දැන් apply වෙන්නේ මේ shirt එකට විතරයි. ඉතින් එහාට background එකට වෙන කොහෙටවත් මේ කරන දේ apply වෙන්නේ නැහැ. right. ඉතින් මං චුට්ටක් එහාට මෙහාට කරලා hue එක දැන් ඔයගොල්ලෝ අහනවා ඇති ඔයගලන්ට ප්‍රශ්නයක් වෙන මොකද්ද මේ hue එක? මොකද්ද මේ saturation එක? ওই වගේ ප්‍රශ්න තියෙනවා. ඒකයි අපි මේ design tool එක ඉගෙන ගත්තා පමණින් design ඉගෙන ගන්න නැහැ. අපි මේ hue එක මොකද්ද saturation මොනවද මේ වගේ දේවල් ගැන ඉගෙනගෙන තියෙන්න ඕන. මම මේ හා සම්බන්ධයෙන් ඉස්සරහට වීඩියෝස් දාන්න මේවා ගැන ඉගෙන ගන්න ඕන. මේවා ගැන ඕන තරම් දේවල් තියෙනවා කියවන්න material real materials ඕන තරම් දැන් YouTube එකේ තියෙනවා. මම මේක ගැන පැහැදිලි සිංහල වීඩියෝ එකක් සිංහලෙන් describe කරලා මේවා විස්තර කරලා මම පැහැදිලි වීඩියෝ එකක් මම ඉස්සරහට අප්ලෝඩ් කරන්නම්. ඒත් දැනට අපි මේ දෙක එහාට මෙහාට කරලා අපි බලමු මේකේ shirt එකේ පොඩ්ඩක් මේ color එක වෙනස් කරන්නේ කොහොමද කියලා. right. ඉතින් මම මෙතනින් චුට්ටක් විතර එහාට මෙහාට කරලා මේක චුට්ට මේ shirt එකේ පාට ඝනකම කරගන්න. ඕන අපිට පුළුවන් මේ shirt එකේ පාට සම්පූර්ණයෙන් වෙනස් කරන්න. මේ රෝස පාට කරන්න පුළුවන්. මේ පැත්තට කරලා කහ පාට කරන්න පුළුවන්. ඒත් මට සම්පූර්ණයෙන් වෙනස් කරන්න ඕනේ නැහැ. මට සාමාන්‍ය විදිහට චුට්ටක් මේ තැඹිලි පාට වැඩි කරගත්තා නම් ඇති. right. මම චුට්ටක් වැඩි කරගත්තා. ඊට පස්සේ අපිට අවශ්‍ය විදිහට වෙනස් කරගමු. මම ඊට පස්සේ කරන්නේ මොකද්ද? මම එනවා ආයි යටම layer එකට. යටම layer එක මොකද්ද? අපි selection එක කරගත්ත image එක. අපි මුලින්ම අපි upload කරගත්තේ
නැත්නම් මුලින්ම අපි මේ Photoshop එක ඕපන් කරගත්තේ අර අපි අන්ලොක් කරේ අන්න ඉමේජ් එකට එනවා. ඒ ඉමේජ් එක තමයි මේ තියෙන්නේ. මම ඒක සිලෙක්ට් කරගන්නවා. මම ඒක සිලෙක්ට් කරලා ආයි ඇඩ්ජස්ට්මන්ට්ස් වලට ගිහිල්ලා මම මේක black and white කරනවා. right ඒක black and white කරපු ගමන්ම අර ෂර්ට් එක ඇර අනිත් බෑග්ග්‍රවුන්ඩ් එක black and white වෙනවා. මොකද අපි අතන සිලෙක්ෂන් එකක් දාලා ඒක වෙනම ලේයර් එකකින් උඩට අරන් තියෙන්නේ. දැන් යට බෑග්ග්‍රවුන්ඩ් එක විතරක් black and white වෙනවා. මම මේ black and white එකත් පොඩ්ඩක් darkness එක එහා මෙහා කරගන්න ඕන. ඒ හින්දා මම මේක තව චුට්ටක් මේ red පැත්තට ගෙනහිල්ලා චුට්ටක් එහාට මෙහාට කරලා මම මේක හදා ගන්න. තව චුට්ටක් dark කරගන්නවා. right හරි. ඊට පස්සේ මට දාන්න ඕනේ මෙතන පොඩි artistic font එකක්. පොඩි නිකම් aesthetic look එකක් එන්න artistic font එකක් දාන්න ඕනේ. මම යනවා මොකකටද horizontal type tool එකට. horizontal type tool එකට ගිහිල්ලා මම මෙන්න මේ box එකක් ඇඳ ගන්නවා. මෙන්න මෙහෙම මේක press කරගෙන box එක ඇඳ ගන්න. ඇයි box එක ඇඳගන්නේ? අපි එක සැරයක් විතරක් click කරා දිගටම type වෙනවා. අපි box එක ඇඳොත් අදාළ මේ box එකේ විතරයි text එක වැටෙන්නේ. වෙන කොහෙටවත් වැටෙන්නේ නැහැ. right හරි. මම ඉන්ටර්නෙට් එකෙන් පොඩි ගත්ත පොඩි වදනක් තියෙනවා. මම ඒක අරගෙන මෙතනින් paste කරගන්නවා. You alone are enough. You have nothing to prove to anybody. right මම මේ caption එක තමයි ගත්තේ. අපිට පුළුවන් මේකේ properties වලින් අපේ line spacing, letter spacing හදාගන්න. properties කොතනද තියෙන්නේ? text tool එක මේ type tool එක select කරපු ගමන්ම optional panel එක මේ උඩ එන panel එකට අපි කියන optional panel එක කියලා. මේවට අපි කියන palettes කියලා. මේ උඩ තියෙන panel එකට කියන අපි optional panel නැත්නම් optional palette එක කියලා කියන. අපි ඒකට ගිහිල්ලා ඒකේ තියෙන මෙන්න මෙතන මේ toggle එක click කරනවා. මේ toggle එක click කරාට පස්සේ අපිට අදාළ විදියට font size එක, line spacing, letter spacing ඔය වගේ ඒවා හදා ගන්න පුළුවන්. මම මුකුත් මෙතන කරගන්න යන්නේ නැහැ. මට මේ තියෙන line spacing, letter spacing better හොඳයි. ඒ හින්දා මම මේ enough කියන වචනේ විතරක් select කරලා ඒකේ පාට විතරක් වෙනස් කරනවා. මට enough කියන එකේ ඒ වචනේ පාට ගන්න මේ shirt එකේ color එක. මේ ළමගේ shirt එකේ color එක ගන්න ඕනේ. මම මොකද්ද කරන්නේ? අදාළ enough කියන වචනේ select කරලා මම මෙතන color select කරලා මෙතනින් shirt එකේ පාට pick කරනවා. pick කරලා okay දෙනවා. right ඊට පස්සේ අපිට තව artist look එකක් ගන්න පුළුවන්. මම කරන්නේ මොකද්ද? මෙන්න මේ ළමයාගෙන් නිකන් shirt එකේ පේන නොපේන ගානට මේ text එක පල්ලෙහාට ගේන්න. මෙන්න මේ විදියට. right අපිට ඕන නම් පුළුවන් background එක තව ටිකක් මෙතනින් black and white එකේ එහාට මෙහාට කරලා darkness dark කරගන්න පුළුවන්. right ඒක ඔයගොල්ලන් කැමති විදියට හදාගන්න පුළුවන්. ඉතින් හොඳට මතක තියාගන්න මේ වගේ color change එකක් කරනකොට දැන් මම මේ enough කියන වචනේ මම තැඹිලි පාට කරා. right ඒක ඕනනම් මට තිබ්බ මේ shirt එක කහ පාට කරලා ඒ වචනේ enough කියන එක කහ පාට කරා. right හැබැයි මම එහෙම design decision එකක් ගත්තේ නැහැ. මොකද මෙතන තියෙන සුදු පාට background එක ඒක contrasting issues එයි කියලා. ඉතින් ඕගොල්ලෝ මේ වගේ designs කරනකොට හොඳට මතක තියාගන්න ඕන design theories, right design guidelines මේ වගේ design practices, good practices කියලා අපි කියනවා. right මේවා ගැන consider කරන්න ඕනේ. මේ tool එකක් ඉගෙන ගත්ත පමණින් designer කෙනෙක් වෙන්න බෑ. ඉතින් මේ design rules, මේ design theories මේවා follow කරලා design හොඳ good practices තියෙනවා. ඒවා follow කරලා මේ හොඳ design එකක් ඕගොල්ලෝ කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් අදට මම මේ design එක තමයි මේ අද මම කරේ මේ design එක. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ enjoy කරා කියලා. ඔයගොල්ලෝ මේව එකක් කරලා බලන්න. අමුතු design එකක් කරලා ඔයගොල්ලන්ගේ portfolio එකට upload කරලා ඔයගොල්ලෝ description මගේ comments වල ඔයගොල්ලන්ගේ portfolio link එක share කරන්න. එතකොට මම feedback එකක් දෙන්නම් ඔයගොල්ලන්ගේ design එක ගැන. So, thank you very much. I have a video.